हाई स्कूल जानकीस लगे टेम्पररी शॉर्ट फिल्म लगे VFX करे मेहमान टेम्पररी शॉर्ट फिल्म लगे VFX शॉट्स हाथली सात तीन ये हाथली सात एंग लीची फैक्स तीन ने दहा आटक वितर है इतरो विषय नामे हम इनविजिबल VFX इनविजिबल VFX अभी कैटेगरीज देखकर बेदान बोलो फिक्स इट इन पोस्ट जाती है VFX हुई स्टोरी एक इम्प्रूव करने फाइज करने VFX हुई खेला देखा कर बेदान बोलो अभी ग्लिच वाचे ज्ञान आंधी में कथा करूँ अभी बालम है ना इसे लाभ टेम्परल मूवी के इनविजिबल VFX शॉट्स मना के ओके फॉलो इन में तीनों अपनी स्क्रीन रिप्लेसमेंट है मैं स्क्रीन ने कहती है ना कंटेंट्स अभी मैं कॉम्प कल हजार करते का इवागे मैं मितने ओरिजिनल शॉट के और वॉच के टाइम में का पेन ने करना ये थोड़ा कॉल लेके ने कागज निकले पेन ने दिया अभी एक आज फिक्स करा तो अभी इतना मैं बड़ी स्क्रीन रिप्लेसमेंट एक करनू ना ओरिजिनल शॉट के मैं बाल पाते रहना है तो अभी करे अभी बाल एक ही का पाते रहा मैंने मितने अच्छे शॉट के नेलुम कुल्ले तीबुन ने इधर आप ही करे नेलुम कुल्ले लाइट अप फुटेज आप डाउनलोड कर ला फिर मेरे कॉम्प करा टास्क का लोगो एक मितना टास्क का लोगो एक अच्छे तीबुन ने एक आप ही देख मेगा मैं स्क्रीन देगा पे ना हैमर था ना मैं एक VFX मैट्रिक्स वाले स्क्रीन ने का ही तब पीटी पास थी ना वेबसाइट के स्क्रीन ने का ही एक पे ना हैमर शॉट का मैं एक VFX मैं मितना कार एक गाविंग मिनी एक या ना का तीबा आप ही एक टीमो करा उन्होंने मितना पोडा सूम कल पोडा खोंदर बेलू पेनो निकीटा इन पारे बैठला एक VFX विंडो का हरा है ना इफेक्ट आपको आई देना और इस विंडो के दिन वाटर डॉपलर सूट अभी डैम में या उन्होंने मेथन पेन ने डैम में कार के व्हील अगर क्लोज वेला दिन शॉट्स वाले पेन ने एक ग्रे कलर कार का किया तो इस गए हम रिवॉल्विंग शॉट आते हैं इतनी तम रिवील में ग्रे कलर पैच තියෙන මේ බ්ලැක් කලර් කාය එකද කියලා. මේතර ග්‍රේ පැච් එක දැම්මෙත් VFX වලින් තමයි. කායේ රිෆ්ලෙක්ෂන්ස් තියෙන නිසා ට්‍රැක් කරන්න පොයින්ට්ස් මේ හොයාගන්න එක පොඩ්ඩක් අමාරු වුණා. 2D ට්‍රැක් එකක් කරන්න පුළුවන් වුණා. මේ රිවෝල්විං ෂොට් එකට 2D ට්‍රැක් එකක් හරි ගියෙම නැහැ. කිහිප විදියකින් මේක ට්‍රැක් එක කරන්න බැලුවා. අපි හෑන්ඩ් ඇනිමේට් කරන්නත් බැලුවා. ඒක කරන්න බැරි වුණා. වැඩේ ගොඩ දාගත්තේ 3D ඔබ්ජෙක්ට් ට්‍රැක් එකක් කරලා. මේ ඕනම ෂොට් එකක් අතරින් නැතුව වෙලා වරන් කරාම කරගන්න පුළුවන්. මේක බෑග්ග්‍රවුන්ඩ් එක රීප්ලේස් කරා. මේක තමයි ආකාශ්ගේ මනි ෂොට් එක මේකත් ග්‍රීන් ස්ක්‍රීන් ෂොට් එකක් ඉස්සරහ වින්ඩෝස් එකයි පිටිපස්සේ වින්ඩෝස් එකයි රිප්ලේස් කරා වින්ඩෝ ටෙක්ස්චර්ස් දාන්න ඕන වින්ඩෝ එකක් කියලා පෙන්නන්න ඇක්සිඩන්ට් ෂොට් එක මේ කෙලින්ම විසවිලා යන මේ ෂොට් එකේ කායේ තිබ්බේ පාරු උඩ මෙතන හැප්පුණා කියන ඉලූෂන් එක දුන්නේ අපි VFX වල අපි කරේ මෙතන ෆ්ලයිට් කනුව ටිල්ට් කරලා කායක පේමන්ට් එක උඩ දැම්මා ස්මෝක් ෆුටේජ් එක දැම්මා දැන් මෙතන ඕක තමයි කරේ හැබැයි ඇත්තටම වැඩේ කරද්දී අපිට ආව ප්‍රශ්න තමයි එතන ලොකු ෆ්ලෙයර් එකක් තියෙනවා ෆ්ලෙයර් එක අපිට ෆුල් පේන්ට් අවුට් කරන්න ඕන සෝ අපි අලුතෙන් ෆ්ලෙයර් එකක් දැම්මා අපි අයින් කරු ෆ්ලෙයර් එක වෙනුවට පිටිපස්සේ තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකත් අපිට ක්ලෝන් අවුට් කරන්න ඕන මොකද කාර් එක තිබ්බ තැන කාර් එක හැම කට් කරලා අයින් කරාම එතන හිස්සනක් එනවනේ. ඒතර අපි මේ හිස්සන පුරවන්නත් අපි ක්ලෝන් කරා මුළු බෑග්ග්‍රවුන්ඩ් එකම. හා මේ කොමෙන්ට් ෂොට් එක. මේ මෙතන ස්කයි රිප්ලේස්මන්ට් එකක් කළා. ස්ටාර් බෑග්ග්‍රවුන්ඩ් එකක් දාලා. මේ තමයි කොමෙන්ට් එක අපිම හැදුවා. ග්ලිච් ඉෆෙක්ට් එක අපිට මොන වගේද කරන්න ඕනේ කියලා අයිඩියාවක් ගන්න අපිට කැමති ලුක් එකක අපි ඩිෆරන්ට් වේරියේෂන්ස් කරා. ආකාශ් මාට ග්ලිච් ෂොට් එකක් ඕනේ කිව්වහම යව පළවෙනි වේරියේෂන් එක. මේක නම් මේ ड्यून मूवी के तीन ग्लिच एकेन तमाय मैं ग्लिच एक इंस्पायर होने ड्यून मूवी के तीन ग्लिच एकम आप ही रिक्रिएट करने वाले हो मेरे को प्रोमिनेंट बैडी नहीं सा फिर मोलेट तेरे ना मेरे को टू अनरियलिस्टिक किया सो मैं आप ही का टोन डाउन कर ला तमाय अंतिम वर्षन एक रहा राइव होने हम ग्लिच छोटे हम एक वाके नहीं छोटे ही छोटे रहते हैं ग्लिच के बिना अब बेस ग्लिच एक है बेस ग्लिच एक किया नहीं देवाद हाथर की क्या क्रोमेटिक एबरेशन डिस्प्लेसमेंट कलर ट्रेल्स एंड टाइम ट्रेल्स अभी इसे हम करें एक्टिव रोटो करने को ऑटोग्राफ पास से अभी ब्लू ट्रेल का दम्मा रेड ट्रेल का दम्मा टाइम के बॉर्डर का ऑफसेट कर ला मैं नॉर्मल ट्रेल स्टिक का दम्मा एक अंत में अभी मैं इफेक्ट कर रहा है भाई अभी ओईटी का मैंने ये बात कॉपी करा हम हरीरम वेड करें ना हे तो तमाय इफेक्ट ऑफ हम ड्राइविंग ने कमर रोटो ले एक रोटो ले के मूवमेंट का नो तमाय अभी तो ट्रेल सी के रोटो ले के इवेंट मूव वेन वाला ट्रेल्स गोडा के नो अभी तो रोटो ले के मूव वेन नत्तं अभी ट्रेल्स इन ने මෙතන ටයිම් ට්‍රැවල් ෂොට් එකේ මේ අතන මෙයා මූව් වෙන්නේ නැහැ මෙයා එකතන ඉන්නේ ඒතකොට අපිට ඒකට අපිට ඉම්ප්‍රොයිස් කරන්න ඕන මේ මොකද ඒ සෙටප් එක හරිය යන්නේ නැති නිසා දැන් අපි ඒ සෙටප් එකේ වාසිය තමයි දැන් ටයිම් ට්‍රැවල් ෂොට් එකේ එයා ඩිසපියර් වෙන ටිකට අපිට දැන් ඔක්කොම ඉෆෙක්ට්ස් ටික බේස් වෙන්නේ එකම රොටෝ ලේ එකෙන් නිසා මම කරේ රොටෝ ලේ එකට ගිහිල්ලා ඒ රොටෝ ලේ එක ශ්‍රින්ක් කරා හැරි පොටර්ගේ ඇපලේටින් ඉෆෙක්ට් එකක් වගේ දැම්ම රොටෝ ලේ එකට අපි මේන් කම්පොසිෂන් එකට ගියාම
ඒ ටයිම් ටේල්ස් ඔක්කොමට ඒ ඇපරේටින් ඉෆෙක්ට් එක එනවා ට්‍රේල්ස් එක වෝකින් ඉෆෙක්ට් එකක් ආවේ ඒක තමයි එනර්ජි රේඩියේෂන් ඉෆෙක්ට් එකක් වගේ දැම්ම සමහර ෂොට්ස් වල විතරක් ඒක අර අපි දැම්මේ ඉම්ප්‍රයිස් කරන ෂොට්ස් වල තමයි ගොඩක්ම ඒ ඉෆෙක්ට් එක දැම්මේ මේක ඔරිජිනල් ෂොට් එකේ ලයිට් එක ගොඩක් ඩිම් ඒක නිසා අපි මේක එන්හෑන්ස් කරලා ඒක ලයිට් රේස් දැම්මා ඒ ලයිට් රේස් එකම ඩිස්ප්ලේස්මන්ට් ඉෆෙක්ට් එකකුත් තියෙනවා මේකේ මේ ඒ වගේම ක්‍රොමැටික් ඇබලේෂන් උත් දාලා තියෙන්නේ මේ වටේට මේක LED ස්ට්‍රිප් එකක් වගේ තමයි මේ ලයිට් එක තියෙන්නේ බට් අපි VFX වලින් ඒක එක ලයින් එකක් වගේ හදලා දැම්මා රියල් වර්ල්ඩ් එකේ අපි ලයිට් එකක් මෙහෙම ඇල්ලුවොත් ඩස් පාටිකල්ස් එහෙම ඉලුමිනේට් වෙලා පේනවා අපි ඒ ඉෆෙක්ට් එකක් දැම්මා මේ ඉලුමිනේට් වෙන රේස් වලට ඉතින් ඔහොම තමයි මේ ටෙම්පරරි ෂෝට් ෆිල්ම් එකේ VFX ටික ඉවර වුණා ඔබලගේ අදහස යෝජනා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඉස්සරහට VFX ටියුටෝරියල් සහ VFX සම්බන්ධ කන්ටෙන්ට් දාන්න ප්ලෑන් එකක් තියෙනවා. එහෙනම් තව වීඩියෝ එකෙන් පස්සේ හමු වෙමු.